හායි කොහොමද ඔයාලට මාර්තු 5 වෙනිදා මගේ තාත්තගේ බර්ත්ඩේ එක තිබ්බා. ඉතින් මම එයාට වෙනස්ම විදිහ කේක් එකක් තමයි මේ පාර හැදුවේ. බටරේ බිත්තරේ නැතුව හදන්න පුළුවන් ලේසිම කේක් එකක් තමයි මේක. ඉතින් වැඩිය බීට් කරන්න ඕනෙත් නෑ, විස්කි එකකින් හදාගන්නත් පුළුවන්. ගොඩක් වෙලා යන්නෙත් නෑ. ඉතින් ඔයාලත් මේක try කරලා බලන්න. මම මේ රෙසිපි එක බලාගත්තේ YouTube channel එකකින්. ඉතින් මම ඒක link එකත් පල්ලෙහෙන් දාලා තියෙනවා. ඔයාලටත් ඒකෙන් බලලා කේක් එක හදාගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම යෝගට් ඔය සීනි එකට දාලා විස්ක් කරා. මම සීනි බ්ලෙන්ඩ් කරගෙන තියෙන්නේ ඒ රෙසිපිත් තියෙන සීනි බ්ලෙන්ඩ් කරගන්න කියලා. ඊට පස්සේ මම ඒකට වැනිලා එකතු කරනවා, පොල් තෙල්. ඊට පස්සේ මම විස්ක් එකෙන් මේව හොඳට කලවම් කරා. තෙල් දැම්මයි කියලා තෙල් උඩ තට්ටු වගේ හිටින්නේ නැහැ. ඒක හොඳට බැටර් එකත් එක්ක මික්ස් කරාම ඒක හොඳට කලවම් වෙනවා. ඔයාලට උනත් වීඩියෝ එක දැක්කම පේනවා ඇති. ටිකෙන් ටික ඒක හොඳට මික්ස් කරනකොට තෙල් ටික හොඳට මික්ස් වෙන විදිය. මං කේක් එක හදන්න කලින්ම පාන් පිටි සීනි ඔක්කොම කිරලා තියාගත්තා. ඊට පස්සේ දැන් තියෙන්නේ පාන් පිටි බේකින් පවුඩර් දාලා හලා ගන්න. ඉතින් මට එකපාරට හලන්න අමාරු වෙනවා. මම පොඩ්ඩක් ස්පූන් එකකින් මෙහෙම අරන් චුට්ටක් කලවම් කරනවා. ඊට පස්සේ තමයි මම ඒක පෙනෙරෙන් හලාගන්නේ. ඊට පස්සේ පිටි ටිකත් හොඳට මික්ස් කරගත්තා. මම මේ රෙසිපි එකේ තියෙන ප්‍රමාණයෙන් දෙගුණයක් අරන් තමයි මම මේ කේක් එක හදාගත්තේ. මොකද නැත්තම් මට මදි වෙයි කියලා හිතුණා. පිටි ටික කලවම් කරලා පස්සේ කිරි ටික ටික දාලා කලවම් කරන්න ඕනේ. එකපාර දාන්න නැතුව චුට්ට කලවම් කරලා තමයි ගන්න ඕනේ. ඉතින් මම රෙසිපි එකේ තියෙන ප්‍රමාණයන්ගෙන් දෙපාරකට තමයි මේ කේක් එක හදාගත්තේ. ඒ දෙකම එකම ට්‍රේ එකේ තමයි මම බේක් කළේ. ඊට පස්සේ මම කලරි බින්දු ටිකක් කේක් එක උඩින් දාලා ඒක ටූත් පික් එකකින් පොඩ්ඩක් එහාට මෙහාට කලවම් කරා. ඉතින් කේක් එක අයිසින් කරන්න ගන්නකොට ගෙදර තිබ්බේ පින්ක් කලර් එක විතරයි. ඉතින් අපේ බබාට මම වෙලාවට කවන්නට කලරින් එහෙම දෙනවනේ පොල් කුරුත් එක සෙල්ලම් කරන්න. ඊට පස්සේ මම ඉතින් ඒකෙන් තිබ්බ විදිහට ඔන්නේ කේක් එක චොට්ටක් ඩිසයින් කරලා ගත්තා. ඒ අතර ඉතින් අපේ අක්කලත් ඇවිල්ලා ඊට පස්සේ ඉතින් අපි කේක් කැපුවා. Happy birthday to you. පේනවනේ අපේ බබාගේ සතුට. එයා ඉතින් එහෙම තමයි. ගෙදර කාගේ කේක් කැපුවත් එයා තමයි ගෙදර කේක් කපන්නේ, කේක් කවන්නේ, හැමදේම කරන්නේ එයා. ඉතින් එයාගේ හැම කෙනෙක්ගේම බර්ත්ඩේ එකක් එයාගේ බර්ත්ඩේ එක වගේ තමයි. ඉතින් අමාරු කාලෙක වුණත් පවුලේ ඇත්ත එක්ක එකතු වෙලා කරන මේ සැමරීම් තමයි අපේ ජීවිතයේ හොඳම මතකයන් වෙන්නේ. එහෙනම් ඉතින් මං ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. බයි. No.